ഹലോ ഹെമോട്ടമ മാമ ഗെയിംസ്റ്റ് അതോകളുടെ രംഗം വെള്ളത്തിന് ഗെയിംസ്റ്റ് ഡിസ്കണക്ട് യൂട്യൂബ് ചാനലിലേക്കെങ്കിലും ലോസ്റ്റീം പ്ലേ സീരീസ് ആട്ടവനി വീഡിയോക്ക് ഇതിന് അപ്പം അത് ബലം മുഖത്ത് അപ്പം പ്ലേ കരണ തീയ ഇൻ ഗെയിം എപ്പിസോഡൊക്കെ അപ്പം അത് പ്ലേ കരണ തീയന് ദൊലോസനി എപ്പിസോഡൊക്കെ ഇതിൽ മീ ഗെയിമിക്ക് ഒക്കെ എപ്പിസോഡ്സ് പഹലായി തീയന് എനിക്കാണ് അപ്പം തന്നെ മീ എൻഡിന് കൊടുക്കാൻ ലാംഗ്ലായി ഇത് അപ്പം ബലമത് അപ്പം ദൊലോസനി എപ്പിസോഡൊക്കെ സമ്പൂർണ്ണ ഇവരെ കരണം പുളുവാൻ വേദ കേള അരെ ഇതിൽ മേ എപ്പിസോഡേ അണുകളെ ഓകലാം തനകണ്ണോണ് പൊടി ദേവാൽ ദേഖാക്തീന എക്കാക്തമായി അപ്പി മേ വീഡിയോ ഒക്കെ അത് റെക്കോർഡ് കരാനേ ഫസ്റ്റ് ടൈം പ്ലേ കരണ വീഡിയോ ആക്കിയത് ഏകാണ് ഓകലാണ് മത്തകത്തി മമ കളിയും പ്ലേ കരപ്പോ വീഡിയോ സ്കീപ്പ് എക്കതിമ ഇക്കപ്പാറ പ്ലേ കരല ഇവരവല്ല സെക്കൻഡ് ടൈം പ്ലേ കരണക്തമേ ഓകളുടെ റെക്കോർഡിൻ്റെ കണ്ട് അരകണാവ് എഹ് ഇക്കരേ ഓകളുണ്ട് എക്കതികടമ മേക്ക് പസൽസ് കംപ്ലീറ്റ് കരണായിട്ട് പിന്നെ നോൺ നിസ അബൈ കീപ്പ് തന്നെ കീഴിമ്പ എഹ് കരണത്തുവ ഫസ്റ്റ് ടൈം പ്ലേ കരണ ഇക്കമ അരങ്ങനക്കില്ല വീഡിയോയുടെ ഇതി എനിസ മമിത്തുവ ദൊലോസിന് എപ്പിസോഡിക്കുന്ന ഇസ്രാട മേ ഗെയിം പ്ലേ സീരീസ് ഇവരുടെ കമ്മ ഫസ്റ്റ് ടൈം പ്ലേ കരണെങ്കിൽ ഓകളുടെ വീഡിയോയുടെ അരകണേ തന്നെ ഇത് ഏവിധി എടുത്ത ആദ്യമേ വീഡിയോ കരണ് ഏനാ അപ്പി കെളിമ ദാൻ മേ എപ്പിസോഡ് എടുക്കുന്ന ബലമു മുഖാ അവിടെ കരണ തീയെന്ന് കേള ഹര ഗൈസ് ഒന്ന് ദാൻ അപ്പം ഇന്ന് കളുവര തനക് ഇവകേം ഓകളുടെ പേന എസ് ഹത്തറാക് തീയണം ഇതിങ് മമ പൊണ്ടക്ക് ഓകളുടെ മതക്കുള്ള തന്നെ മുഖാദ്യമേ വിലാ തീയെന്ന് കേള ഇത് ഓകളുടെ മതകത്തി സീരീസൊക്കെ ഹത്തിന് വീഡിയോക്ക് ബലുവണം അപ്പി അന്തിമേട ഗിയാ ലൊക്കു കാസലിലെക്കട അറ്റാക് കരാണ് ഈ കാസലിലെക്കട അപ്പി അറ്റാക് കരാന്ന് ഗിയേ ഈ കാസലിലേക്ക് അപ്പേ സിസ്റ്റർ ഹിര കരകണി ഇന്ന് ഇതോടെ ബ്രദർ തമായി മേ കാസലിലെക്കട അറ്റാക് കരാന്ന് ഗിയേ ഹബേ അപ്പി പ്ലാനിനൊക്കെ അതുവ തമായി ഏക കരാന്ന് ഗിയേ അപ്പേ ഗോബ്ലിൻ യാളുവങ്കെ ഉദവ് തരകണ ഹബൈ വെടേ ഹറിയേനെ അപ്പിവ ഏ കാസലിലേക്ക് സെക്യൂരിറ്റിക്കും അല്ലകത്ത ഇതി എഹം അല്ലകത്തര പസ്സേ ഈ കൊല്ലം അപ്പിവ ഇക്ക തനകട അരകണവില്ല ദൻ ഹീര കരള തമായി തീയെന്ന് ഇതി കൊഹമുണ മേ കാസലിലേക്ക് മതമായി ദൻ അപ്പേ സിസ്റ്റർ ഇന്ന് ഈ വകേമ ഗോബ്ലിൻ കിങ് ഇന്ന് ഗോബ്ലിൻ കിങ് ആണ് ഓകളുടെ വിസ്തര തനകണ്ണ ഓടുന്ന ഓകള മീട കാലിം വീഡിയോസ് ബലണ്ട സീരീസൊക്കെ ഓകളുടെ പുളുവാൻ മീ ഗോബ്ലിൻ കിങ് കൗതു കീനക ഹറിയിട്ട് തനകണ്ണ ഹറി ഇതി അപ്പം ഇസ്ലാം ബലമു മീ തന മൊണവകിയ തനത്ത് കീനക ഹരി മെത്തന ഗോബ്ലിൻ കിണക്ക് ഇന്ന മീ ദവനിയുടെ ഗെയിം മെത്തനത്തിന് ഗോബ്ലിൻ കിണക്ക് അപ്പിടെ കടാണി കിയാന്ന് പുളുവാ മെത്തന ഇന്നെ കുക്കുലേക്ക് ഒകളാണ് മാത്രമേ കുക്കുലേക്ക് കിട്ടിയാ കളി വീഡിയോ കെതി അപ്പം കുക്കുലേക്ക് അല്ലകത്ത ഈ കുക്കുള തമ്മിൽ മെത്തന ഇന്ന് അപ്പം കുക്കുലേക്ക് കൊണ്ടുണ അപ്പേ പ്ലാനിനെ അണുവ മീ കാസലിലെ അന്ന് ബട്ട് കോമത് കുക്കുളത്ത് അല്ലകന മെത്തൻ്റെ കിണത്താലതമായി തീയ ഹരി മെത്തന ഇന്നെത്ത ഗോബ്ലിൻ കിണക്ക് അരെ ഇതോടെ അപ്പിക്കോ അപ്പി കിയാണ് ബ്രദർ കോ ബ്രദർ മേത്തൊക്കെ മിന്നോടെ അരെ മെത്തന കൂക്കുള ആ ഹരി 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 മിന്നെ മീ ഗോബ്ലിൻ ലാവ അപ്പി മൂവ് കരണ വിധിയുടെ അണുവ മീ പറ്റി മീ കൂക്കുള മൂവ് വേണവാ ഇക്കേക്ക് തേങ്ങ വേണ്ട ആ ഹരി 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 നൈസ് ഓക്കേ ഓക്കേ അരെ മേ കുക്കുളവ എല്ലാം തീയന്നെ ഇവകേം ഗോബ്ലിൻ അടിക്കാത്ത എല്ലാം തീയന്നെ ഹബേ ബ്രദവ എല്ലാലേ യാവ ബിമട തീയല മേ അര ലൊക്കു മേ ബറക്കയാകെ കക്കുലട്ട മേ മാഞ്ചുദാല വകേ തീയന്നെ അരെ ഒന്ന് അപ്പി ഒക്കലാമ ഹിരവലായിന്നെ കോമരി ഒന്ന് അപ്പി കുക്കുളകെ ഉദവേ മെത്തന തീയന ടോച്ചകന പത്തു കുറകത്ത ദാങ് അപ്പം മെത്തനെ ഇസ്രാട് മുഖത കരാണ് ദമ്മ മേക്ക് മേ ഫസ്റ്റ് ടൈം പ്ലേ കരാണ് എനിസ മമ കളിം വീഡിയോസ് കീപ്പ് എതി വകേ ദണ്ണിന മുഖത്ത് മെത്തനെ ഇസ്രാട് കരാണെങ്കിൽ ബട്ട് അപ്പം ട്രൈ ചെയ്യാതെ തീല ബലം അപ്പിട്ട് പുളുവന്ത് ബലം ബ്രദർക്ക് മുഖക്കറി കരാണ് ദമ്മ ബേണേ അരെ അപ്പി മീ കുക്കുള അപ്പി ബലമു ഉടട കാണാറ ടോച്ചക്ക് തീന്തണ്ട് ഞാൻ കെ എഫ് സി വേ ഇതന്നെ അല്ലേ ആ ഓക്കെ ഓക്കെ ആ പിച്ചുണ തോട്ടിക്ക് ഞാൻ കെ എഫ് സി വേണം ആ യാകാര ലണു അഭി പിച്ചു എത്തി ആ ഭീമിയുടെ വെട്ടയിനേത് അതിൻ്റെ പോലെ പൊടി പൊടി അപ്പം ഈ ഹോമോ ചുട്ട പിടിപ്പാസരക്ക ആ അറി ലണു പിച്ചുണ അറി ആ ഭീമിയുടെ വെട്ടണം അറി ഏക തമ്മിൽ കരണം തിമ്മി ഞങ്ങൾ അപ്പിട്ട് മേയാവ മേപ്പം എത്ര കണ്ടു പോളുവാ നൈസ് ആ മെത്തന മെത്തന ബോണിനെ ആക്കണേ മേതി അന്നേക്ക് കേവ അന്ന് വെള്ളി ഇരവല്ല അയ്യോ മുകളിതേ കാട്ടിയതാ അരെ കുക്കുളക്ക് വകേമ ഓഹോ അന്ന് സെൽഫി ആക്കിയോ അയ്യോ കുക്കുളണ്ടത് മേഘാല ഫോൺ തീന അപ്പം ഇനി സിസി അത്രനെ ബുദ്ധിമുട്ട് തന്നെ കുക്കുളണ്ടത് ഫോൺ തീന കുക്കുളകത്തേക്ക് സെൽഫി ആക്കിയോ ഏക്കെന്നാ പിന്നെ കിസി മുതവാക്കണേ ലോക്കെ കറിന് വിധിയാക്കോണേ ആ മങ്ങി തന്നെ അപ്പം കുക്കുളകേമ്പ തമ്മിൽ മുഖ കറി കരകാൻ വെന്നേ എത്ര മുഖത്തിന് തവത് ബോണ്ണ
ඒකනත් මුකුත් කරන්න බෑ. මේ මොකක්ද? ඕ මොනවද මේ වතුරද? මන් දන්නේ මොනවද මන්ද ඒව බිව්වා. බට් මන් දන්නේ මොකද්ද කියලා. හරි අහපැත්‍රිය. ඕ මෙන්න මෙන්න සිකියුරිටි ගාඩ් කෙනෙක් ඉන්නවා. මෙන්න මෙහෙම කට්ටියක් තමයි අපිව අල්ලගෙන මෙතෙන්ට ගෙනත් දැම්මේ. හරි. ඕකේ. එයාට මුකුත් අපිට කරන්න බෑ. මෙන්න මෙතන අඬුවක් තියෙනවා. ඒක ගන්නත් බෑ. ඕකේ අපි ෆෑන් එකේ ඔන්න ෆෑන් එක හරි ෆෑන් එක ඔෆ් වුණා. ෆෑන් එක ඇතුළේ මොකද සතෙක් හිටියා. ෆෑන් එක ඔෆ් වුණා කියලා ඔන්න සිකියුරිටි ගාඩ්ට නෝට් වුණා. හැබැයි මුකුත් කරෙන්නේ නැහැ. අපිට මේ හරි අපි මේ පැත්තට බලමර ලණුව ගන්න පුළුවන්ද කියලා අපිට. වැඩෙන්න. නැ මේ ලණුව බෑනේ. ආ සමහරට අර අරක ඇතුළේ සතෙක් හිටියානේ පොඩි අර ෆෑන් එක ඇතුළේ. ආ මේ ඉන්නේ සතා. ඒ සතාගේ මොකක් හරි කරන්න පුළුවන්ද අපිට? හරි සතාට කිව්වා මොකක් හරි. මොකද කරන්නේ? හරි අරයාගේ ඕකේ මල ගත්තා. ආ මේ මල මතකද ඔයගලන්ට? මේ මලත් අපි කලින් වීඩියෝ එකේදී කපුටෙක්ගෙන් තමයි ඉල්ලගත්තේ. ඒ කියන්නේ අපිට හම්බුණා කපුටන්ගේ ලීඩර් වගේ එක්කෙනා. අන්න එයා තමයි මේ මල මේ අපිට දුන්නේ. අන්න යා නේද? යෝ නිදාගන්න බා. ආ හරි අර මල කාලා ඉන්නේ. මම හිතන්නේ අපිට ඕන වෙලාවට ගන්න පුළුවන් වෙයි. ඕකේ අපි මෙයාට මල දෙන්න try එකක් දෙමු. ආ විතරයක් දැම්මා. විතරැස මලද? ආ ඔව් විතරැස මල. නයිස්. ආ මේ මලේ විශේෂත්වයක් තියෙන මේක හුස්ම ගත්තොත් මේක ස්මෙල් කරොත් ඒකේ තියෙනා නිකන් විස දුමක් වගේ එකක්. ඒකට නිින්ද යනවා. අපි ඇත්තටම මේ මල අරගෙන ආවේ මේ වැඩේ කරන්න තමයි. ඒ කියන්නේ අපිට වෙන ප්ලෑන් එකක් තිබ්බා මේ කාසල් එකට ඇතුල් වෙන. ඒ ප්ලෑන් එකට අනුවත් අපිට මේ සිකියුරිටි ගාඩ් කෙනෙක්ට නිින්ද යවන්න තමයි ඒක ඕන වුණේ. කොහොමද අපි ප්ලෑන් එක වෙනස් කරලා ඔන්න මෙතන හිටපු සිකියුරිටි ගාඩ්ව නිින්දට යවුවා. දැන් අපිට මේ අඬුව ගන්න පුළුවන්. ඔව් හා ඒකත් කෑවා. හරි අපේ අර බ්‍රදර්ගේ සාක්කුව වගේම තමයි මේක. මේ මෙයාට ඕන දෙයක් කන්න බුණා. ආ මෙතන පොතක් තියෙනවා. හරි පොතත් කෑවා. නයිස්. කොටුවක් වගේ දැන් එක. හරි අවුලන්න. මෙතන මොකක් තියෙන්නේ? ඔළුව ඉරුණාද? ඔළුව ඉරුණා. අන්න කුකුලගේ ඔළුව ඉරුණා. යෝ හා හරි ෂේප් අවුලන්න. හරි එතන යන්න පුළුවන්. පොඩ්ඩක් බලමු මොනවද තියෙන කියලා. ආ ඔයා කියන්නේ එතනින් දැම්ම යන්න බෑ අපේ බ්‍රදර් බේර ගන්නකම්. දොර ඕ ඕ ඕ ඕ තව ටිකෙන් අහුවෙනවා. එතන මේ එලීනෝ සිකියුරිටි කෙනෙක්. මෙයාගේ අත අපි ටච් කරොත් මෙයා ඇහැරෙයිද? නිකන් බලමු. ඕහ නෑ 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 ඇහැරුන්නේ. හරි හොලක් නේ. ඕ ආ එයාගේ පාට දැක්කද? එයා ඇත්තටම කොළ පාටයි. ඒතර මේ ඉන්නේ ගොබ්ලින් කෙනෙක්ම තමයි. මම හිතුවේ ඇත්තට මේගොල්ලන් කළු පාට නිකන් අර අමුතු කට්ටියක් කියලා. මෙයා ඇවිල්ලා මේ දැක්කද? ගොබ්ලින් කෙනෙක්ම තමයි. හැබැයි ලොකු ගොබ්ලින් කෙනෙක්. හරි මේ මොකද්ද තියෙන්නේ? ඕකේ. ආ මෙන්න මෙතන තියෙන ටැටු එකක් වගේ. හඳකුයි ඔටුන්නකුයි අර ආච්චක ගැන ඔයගොල්ලන් දන්නේ නැත්නම් කලින් වීඩියෝස් බලන්න. ඒවයිදී මම මේ ආච්චක මොකද්ද කියන මෙන්ෂන් කරනවා. අපිට ඉස්සරහා වීඩියෝ එකදී ඒ ආච්චක හම්බේ. මොකද අපි ඒක හොයාගෙන තමයි මෙච්චර මේ දුර යන්නේ. අන්තිමට ගෙදර තියෙනවා. ඉතින් අපිට ඔය සයින් ටික මේක දාන්න ඇත්තේ මොකක් රටාවකට? මේ පැත්තේ කොලයක් තියෙනවා. මෙතන ආච්චක තියෙනවා. ඕකේ. එලාමයක් වගේ ඇදුන. මේ ඇහැරුන්නේ නෑනේ. නෑ. හරි අර කොලේ තියෙන විදිහ බලලා තමයි අපි මේක කරන්න ඕනේ මම හිතන්නේ. හරි ආච්චක තියෙන මැදනේ. එතකොට හරි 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 මේ මේක බලන්නකෝ. මේ ඔන්න මේ මුලින්ම තියෙන හඳ. දැන් මම පැත්තේ කොලේ බැලුවොත් ඔන්න හඳ තියෙනවා. හරි හඳ තියෙනවා. හඳත් එක්ක තියෙන්නේ මොනවද? හඳත් එක්ක රවුමක් තියෙන එකක් තියෙනවා. ඊට පස්සේ හඳත් එක්ක ඔටුන්න තියෙන එකක් තියෙනවා. ඒ වගේම මෙතන අපිට තියෙන හඳට එහා පැත්තෙන් ඔටුන්න. එතකොට හඳට එහා පැත්තෙන් ඔටුන්න තියෙන රවුම කොලේ මතක තියාගන්න ඕගොල්ලන්. හරි ඊට පස්සේ අපිට තියෙන ඔටුන්න ආච්චය ගෙදරනේ. එතකොට ඔන්න ආච්චයකට උඩින් ඔටුන්නක් තියෙන එකකුත් මේ කොලේ තියෙනවා. එතකොට මම හිතන්නේ ආච්චයකට උඩින් ඔටුන්නක් තියෙන නිසා
අපිට මෙන්න මේක දාන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔටුන්නට එහා පැත්තේ හඳ තියෙනවානේ. ඒ නිසා අපිට මේක දාන්නත් පුළුවන්. ආයෙ මොනවද තිබ්බේ අපිට ආච්චයයි ඔටුන්නයි හඳයි. මොකද ආච්චයයි ඔටුන්නයි හඳයි ගෙදරනේ ගෙදර. ඔටුන්නට මේ පැත්තෙන් ගෙදර. හරිද? අනේ එන ආච්ච. අනේ වැරදි. අපි මේ අරක පිළිවෙලට කරමු බලන්න. එහෙම වුණත් අපිට වෙන්නේ හඳ ඔටුන්න ආච්චක ගෙදර. හරි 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 නයිස්. පිළිවෙල හරියට කරා. මං හිතන්නේ ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති එක කරන විදිහ මං අර වැරදුන සැරෙත් හරියටම කරා. ඒ වුණාට මේ පිළිවෙල වැරදි. කොටු ටික හරි හරි කොහොම හරි ඒක අපි ඉක්මනට කම්ප්ලීට් කරා. ඒක හොඳයි. දැන් මෙතන ගේට් එක වගේ ඕපන් වුණා. ඒත් මේගොල්ලන් තාම හිර වෙලානේ ඉන්නේ. මේගොල්ලා බේරගන්න විදිහකුත් ඕනේ. ඒ ලොකේ කඩන්න මොකක් කරේ අපි හොයාගන්න ඕනේ. අඩේ මේ බෝන් එකකින් අපිට පුළුවන් වෙයි සමහරට මේ ලොකේ කඩන්න. බෑ. මේක කාලේ ඉර කරගන්න ඕනේ බෙල්ලේ. එහෙම නැතුව ඒක අපිට මොකක්වත් කරලා ගන්න පුළුවන් නම් වාසි. ඒත් දැන් වෙන දෙයක් තමයි අපිට හොයාගන්න වෙන්නේ. හරි මෙතන මොකද්ද මේ තියෙන්නේ? ඕකේ මොකද්ද? පොඩි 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 මෙතන මේ තියෙන්නේ ඇණයක් නේද? අපි ගා මෙන්න මෙහෙම එකක් තියෙනවානේ. මේකෙන් ගලවන්න පුළුවන් නේද? හරි ගැලවුවා. නයිස්. හරි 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 අපිට දැන් ඒ මේ ඇණේ යූස් කරලා පුළුවන් වෙයි මේ ලොක් එක අරින්න. ඔන්න ට්‍රයි එක දිලවන්න. හරි ඔන්න තව බිත්තරයක් දැම්මේ. බිත්තරase තමයි මෙයාගේ ඔක්කොම බඩු ටික තියෙන්නේ. හරි හරි ලොක් එක හරියා. හරි ඔන්න වද බේරුණා කියන්නේ ඉතුරු කට්ටි ඔක්කොම බේරගන්න පුළුවන්. ඕ තඩියා බේරගන්න ටිකක් අමාරුයි. හරි ඔක්කොලාම ගතලා අදින යාව. නයිස්. ඔක්කොලාම බේරගත්තා. අහා ප්ලෑන් එක කියන අපි කරන්න ඕනේ විදිය නවත්තන්න කියා. කුකුලට අනුව තමයි අපි දැන් වැඩ කරන්නේ නැද්ද? මන් දන්නේ කොමරි අපි දැන් මෙතනින් පැන ගන්න ඕනේ. එච්චරයි මන් දන්නේ. හරි හොරෙන් යන්නේ හොරෙන් යන්නේ හොරෙක් වගේ. මෙයා වැහැරව ගන්නත් බෑ. ෂේප් එකෙන් ෂේප් එකෙන් ෂේප් එකෙන්. හරි මේක අසින්. ඒ පිර්සොන පොයිචක්. හරි හරි ඒක ඇතුලෙන් ගියා. යන් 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 යන්. හරි කුකුලා ආවේ නෑනේ. හරි කුකුලත් ආවා. ඕ ෂේට්. අයියෝ යනිදි යනිදි යනිදි. මං හිතුවා එයා හැරුණ නිසා මේ දකි කියලා අපි පැනලා ගියා කියන එක. හරි ඔන්න අපි රජතුමා ඉන්න තැනටම ආවා. ගොබ්ලින් කින් ඉන්න තැනටම. මං හිතන්නේ මේ යාගේ ජෝක වෙන්න ඕනේ. යාගේ ඒවට සතුටු වෙන්න. ඔන්න අපේ සිස්ටර් අරන් ඇවිල්ලා. මෙයාව හිනා ගස්සන්නලු. හිනා ගැස්සුවේ නැත්නම් අරගෙන් පල්ලෙහාට දානවා කියලා කියන්නේ. මොකද්ද මේ කරන්නේ? ඕ එපා බඩමින් ගස් කරන්න එපා. ඕ මන්න පොතක් කොළුවට. මේ අර පොතනේ. ඕකේ සිස්ට අපිව දකින්න ඇති මං හිතන්නේ. හරි ගයිස් ඉතින් මෙතනින් පස්සේ වීඩියෝ එක පොඩ්ඩක් වෙනස් වෙනවා. ඉතින් මේ පොතේ අපිට කරන්න තියෙන දේ අපිට එකපාරම ෆස්ට් ටයිම් තේරුම් අරගෙන කරන්න ටිකක් වෙලා යනවා. ඒ නිසා මම ෆස්ට් ටයිම් රෙකෝඩින් එකේදී මේක ප්ලේ කරන්න ගත්ත ටයිම් එක වැඩි නිසා මම හිතුවා මෙතනින් පස්සේ කොටස වෙනම රෙකෝඩ් කරලා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකට ඇටච් කරන්න ඕනේ කියලා. ඒ නිසා මම ඔන්න සෙකන්ඩ් ටයිම් මෙතන කොටස විතරක් වෙනමම රෙකෝඩ් කරනවා. හරි ඉතින් මම ඕල්රෙඩි දන්නා මේ පොතේ කරන්න තියෙන මොකද්ද කියන එක ආයෙමත් කියනවා. ෆස්ට් ටයිම් ප්ලේ කරනවා නම් මෙතන කරන්න තියෙන දේ ටිකක් තේරුම් ගන්න වෙලා යනවා. ඒකයි මම මේ විදිහට ආයෙමත් රී රෙකෝඩ් කරන්නේ මේ පොතේ කරන කොටස විතරක්. හරි ඉතින් මේ පොතේ තියෙනවා ලස්සන කතාව. මේ කතාව අපි ගොබ්ලින් කින්ට කියන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ කතාව තියෙන එක පිටුවක විතරක් නෙමෙයි. මේ කතාව පිටු දෙකක තියෙනවා. හරි මේ පිටුවෙත් තියෙනවා. ඒ වගේම මෙන්න මේ පිටුවෙත් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මේ පොතේ ඉන්නවා චරිත දෙකක්. එක්කෙනෙක් තමයි ගෑනු කෙනෙක්. එයා නයිටරෙක් වගේ ඇඳගෙන ඉන්නවා. ඒ වගේම තව රැවුලක් තියෙන මිනිස්සෙක්. මෙයා ඉන්නේ උස කණුවක් වගේ එකක. මේ වගේ කණුවලට සිංහලෙන් කියන්නේ
ටැම්ගේ කියලා උගලන් අහලදිර උන්මාජ චිත්‍රගේ කතාව තියන්නේ අන්නේ කතාව කියන එක්ටැම් ගයක් අය ගත්තමයි මෙන්න මෙතන දිය. හරි ඉතිං ඒ වගේම සමහරටව ගෑනුලම එක්නම් වාට මතක්කන ඇති ෆේරිටේල් එක නැත සුරංගන කතාව. ඒ තමයි රපුන්සල්. ඉතින් රපුන්සල් මූවික ඔයගොල්ලන් බලලා තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම හිතන්නේ පිරිමි ළමයි නම් ඒක ගැන එච්චර දන්නේ නැතුව ඇති. දන්න කට්ටියත් ඇති. බට් රපුන්සල් ස්ටෝරි එක ගොඩක් ගෑනු ළමයි අතර ප්‍රසිද්ධ ස්ටෝරි එකක් අර සින්ඩ්‍රෙල්ලා ඒ වගේම ස්නෝ වයිට් ස්ටෝරිස් වගේ. හරි ඉතින් කොහොම හරි මෙන්න මේ රපුන්සල් කියන චරිතෙත් ඒ කතාවට අනුව මේ වගේ ටැම්ගේ හිර කරලා තියෙන්නේ. ඉතින් ඒ රපුන්සල්ට තියෙනවා දිග කොණ්ඩය. මේ කොණ්ඩේ කොච්චර දිගද කියනවා නම් ඉක්ටම්ගේ උඩ ජනලෙන් ඒක එළියට දැම්මොත් පල්ලෙහා බිමට එනකන් ඒක වැටිලා බිම ගෑවෙනවා කොණ්ඩේ ඒ තරම් දිගයි. ඉතින් දවසක් මේ රපුන්සල්ව හම්බෙන්න එනවා කුමාරය. මේ ඇත්තටම නයිටර්. ඉතින් මේ කුමාරය ඇවිල්ලා ඒ රපුන්සල්ව ඒ ඉක්ටම්ගෙන් බේරගෙන අරන් යන්න හදනවා. හැබැයි කුමාරයාට ඒ ඉක්ටම්ගේ උඩට එන්න විදිහක් නැහැ. ඉතින් මේ කුමාරයා මොකද කරන්නේ රපුන්සල් බිමට දාපු කොණ්ඩේ දිගේ කොණ්ඩේ එල්ලිලා උඩට නැගලා අන්තිමට රපුන්සල් ඉන්න එයාගේ රූම් එකට එනවා. ඉතින් ඕක තමයි රපුන්සල් එකේ සරලවම වෙන දේ. මෙන්න මේ රපුන්සල් එකේ ස්ටෝරි එක පොඩ්ඩක් වෙනස් කරලා තමයි මේ පොතට ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. බලන්න මෙතනත් අර මම කිව්ව කතාව වගේ දෙයක් නේ තියෙන්නේ. මෙතන නයිටරෙක් වගේ ඉන්න එක්කෙනෙක් හැබැයි ගෑනු එක්කෙනෙක්. ඒ වගේම පිරිමි එක්කෙනෙක් ඉන්නවා එක්ටම් ගෙදර. එයා ඇවිල්ලා දිග රැවුලක් තියෙන එක්කෙනෙක්. ඉතින් රපුන්සල්ගේ කොණ්ඩේ වගේ තමයි මෙයාගේ රැවුල. ඉතින් මේ පොතේ පිටු පෙරලද්දී මේකේ ටයිම් එක යනවා කියන එක තමයි පෙන්නන්නේ. එතකොට ඔන්න ටයිම් එක යනකොට මෙයාගේ රැවුල ටික ටික වැවෙන්න ගන්නවා. ඉතින් බලන්න දැන් රැවුල සාමාන්‍යයෙන් ගොඩක් දිග වැඩි. මෙතනදී එතරම් දිග නැහැ. මෙතනදී රැවුල පොඩ්ඩම පොඩ්ඩයි තියෙන්නේ. හරි මේ තියෙන්නේ කතාව පටන් ගන්න තැන. මේ තියෙන්නේ මැද හරිය. මේ තියෙන්නේ අන්තිම හරිය. හරි ඒ වෙනකොට රැවුල දිගට වැවිලා ඉවරයි. ඉතින් අපිට තියෙන්නේ කොහොම හරි මෙන්න මේ මිනිස්යා මේ පිරිමි එක්කෙනා ඉන්න තැනට මේ ගෑනු එක්කෙනාව අරගෙන යන්න. හරි ඒක කරන්නේ කොහොමද කියන එක තමයි අපි මෙතනදී තේරුම් ගන්න ඕනේ දේ. හරි මම මෙතනදී ටිකක් කියව වැඩි. ඒත් මට ඔයගලන්ට හරිම අදහස දෙන්න ඕනේ මොකද්ද මෙතන තියෙන්නේ කියලා. ඉතින් මේක කරන්නේ මෙන්න මෙහෙම. අපිට මෙතනින් එහාට යන්න පුළුවන්. මොකද මෙතන පාලමක් තියෙනවා. හැබැයි පාලමක් තිබ්බට අපිට මෙයා ගාවට යන්න විදිහක් නැහැ. මොකද මෙයා ඉන්න උඩ වැඩි. එතකොට අපිට පුළුවන් ඊළඟ පිටුවට යන්න. ඊළඟ පිටුවේ අපි අර මිනිස්සයා ගාවට ගියොත් අපිට පුළුවන් එයාගේ රැවුල දිගේ අර රපුන්සල් කතාවේ කොණ්ඩෙ දිගේ නැග්ග වගේ උඩට නැගලා එයා ඉන්න රූම් එකට යන්න. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. දැන් ෆියුජ් එකට ආවට පස්සේ පාලම නැහැ. දැන් මොකද කරන්නේ? ඔන්න ඕකට තමයි අපි උත්තරේ හොයන්න ඕනේ. හරි එහා පැත්තට යන්න විදිහක් තමයි අපි හොයාගන්න ඕනේ. හරි ඒකට කරන්න අපිට වැඩක් තියෙනවා. ඒ තමයි අපි ඉස්සල්ලාම යන්න ඕනේ කලින් පිටුවට. හරි ඉතින් මෙන්න මෙතන තියෙනවා පේනවද පැලයක්. මෙන්න මේ පැලය අපි මුලින්ම ගන්න. හරි පැලේ අරගෙන අපි එන්න ඕනේ ඊට පස්සේ මෙන්න මේ පැත්තට. හරි ඊට පස්සේ අපි පැලේ දැනට මෙතන බිම තියමුකෝ. ඔයගලන්ට පේනවද මෙන්න මෙතන තියෙනවා ෂවල්. මේ ෂවල් එකෙන් මේ හාරලා අපිට පුළුවන් මෙතන ඔය පැලේ වවන්න. හරි ඔන්න බලන්න මම දැන් පැලේ අරගෙන මෙතන වවනවා. හරිනේ දැන් අපි පැලේ වවලා තියෙන්නේ. ඔය පැලේ වැව්වට පස්සේ මොකද වෙන්නේ? ෆියුජ් එකට යනකොට ඔන්න ගහක් කැදිලා තියෙනවා. හරි දැක්කද? ෆියුජ් එකට යනකොට ගහක් කැදිලා තියෙනවා. හරි ඒ වගේම ඔයගලන්ට වෙනසක් පේනවද? දැන් මෙතන තියෙන වතුර මට්ටම් බලන්න. ඒ වතුර මට්ටමයි ෆියුජ් එකට ගියාට පස්සේ වතුර මට්ටමයි ෆියුජ් එකට ගියාට පස්සේ වතුර ටිකක් අඩු වෙලා තියෙන්නේ. ඒකේ සරල අදහස තමයි මේ වතුර තියෙන එතන අපි කිමුකේ වැවhari ජලාශයhari පොඩි පොණ්ඩ එකක් කිමුකෝ පොණ්ඩයක් කිමු පොඩිනේ. මේ පොණ්ඩකේ තියෙන වතුර අරගෙන තමයි මේ ගහ හැදිලා තියෙන්නේ. ඒ නිසා තමයි වතුර අඩු වෙලා තියෙන්නේ. හරි දැන් මම මේ පැලේ අයින් කරවත් හරි මම බලන්න පැලේ අයින් කරවත් වතුර අඩු වෙලා නැහැ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ගහ හැදෙන්න වතුර ගන්නවා කියන එක තමයි එතන අදහස. ඉතින් අපිට පුළුවන් නම් වතුර ඔක්කොම අයින් කරන්න අපිට පුළුවන් අවුලක් නැතුව මේ එතනට බහැලා එහා පැත්තට යන්න. හරි ඒකට අපි කරන්න ඕනේ මෙන්න මෙහෙම වැඩ. අපි මුලම අවස්ථාවට ගිහිල්ලා පැලේ මෙතන වැවුවොත් අපිට ලොකු ගහක් ගන්න පුළුවන් ෆියුච් එකට යද්දී. හැබැයි අපි පාස්ට් එකට පැලේ අරගෙන එන්න ඕනේ. ඒක කරන්නේ කොහමද? ඒක කරන්න මෙන්න මෙහෙම. මෙතන තියෙනවා ලිඳා. මෙන්න මේ ලිඳේ හැන්ඩල් එකක් තියෙනවා. මේ හැන්ඩල් එක අපි ගන්න ඕනේ. මේක ඊට පස්සේ අපි මෙහෙම සෙට් කරාට පස්සේ අපිට බාල්දියක් හම් වෙනවා. හරි මේ බාල්දිය වැදගත්. මොකද මේ බාල්දිය හැම අවස්ථාවකදීම තියෙනවා.
මොකද ඒක හැම අවස්ථාවකදීම තියෙන්නේ ඔයගලන්ට පේන එතන පිටුව ඉරිලා තියෙන්නේ. දැක්කද? මේ පිටුව එතන පොතේ ඉරිලා තියෙන නිසා අපිට මේ ඒ බාල්දිය ඕනම අවස්ථාවකට යූස් කරන්න පුළුවන්. හරි මොකද ඒක මේ ෆියුචර් එකටවත් ප්‍රසන්ට් එකටවත් පාස්ට් එකටවත් අයිති නැති බාල්දිය. ඒ නිසා අපිට ඒක ඕන වෙලාවක යූස් කරන්න පුළුවන්. ඒ නිසා අපිට තියෙන්නේ මෙන්න මේ පැලේ අරගෙන මෙන්න මේ බාල්දියට දාන්න. හරි නයිස්. ඔන්න පැලේ අපි බාල්දියට දැම්. දැන් අපිට පුළුවන් පාස්ට් එකට ගිහිල්ලා පැලේ අරගෙන ඊ පැලේ මෙතන බවන්න. රයිට්. හරි පැලේ වැව්වා. දැන් අපි ආයෙත් මෙහෙට එනකොට ඔන්න ගහ ටිකක් හැදිලා වතුරත් අඩු වෙලා. ඔන්න බලන්න දැන් වෙලා තියෙන වැඩේ. ෆියුචර් එකට ගියාට පස්සේ ගහ මාරු ලොකුවට හැදිලා ඒ වගේම වතුර දැන් නැත්තරම නැති වෙලා තියෙන. දැන් අපිට උලා මෙතනින් පල්ලෙහාට යන්න. හරි ඊට පස්සේ මෙතන දිනා විතරය. හරි ওই විතර අපිට වැදගත් වෙනවා. මේ විතර ඔන්න එහා පැත්තට දැම්ම ඒක හරි කියමුකෝ. ඊට පස්සේ අපි මෙතන උඩට යන්න try කරන හැබැයි අපිට උඩට යන්න විදියක් නැහැ. බිම්බේ අපිට උඩ නගින්න බෑ. හැබැයි මෙන්න මෙතන න උඩ නගින්න පුළුවන් අරකට අඩිය තියලා ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විතරේ ගන්න. හරි. අපි විතරෙත් මේ විදියට බාල්දියට දාමු. ඊට පස්සේ අපි මෙතනට එමු. ඕගලන්ට පේනවා මෙතන ඉන්නවා කවුද? කුරුල්ලෙක්. මේ බලන්න අර මිනිස්සෙ ඉන්න දන. මේ මෙතන කුරුල්ලෙක් ඉන්නව නේද? අපි අන්නේ කුරුල්ලට දෙන්න ඕනේ මෙන්න මේ බිත්තරේ. හරි. අපි ඉස්සෙල්ලාම බිත්තරේ අරගමු. හරි බිත්තරේ අරගත්තා. ඊට පස්සේ අපි ඒක කුරුල්ලට දෙන්නවා. ක්‍රොක්ලික්. ඔන්න බලන්න වෙනද. හරි මිනිස්සෙට දුන්නා මිනිස්සේ කුරුල්ල ඉන්න දැනින් දින. එතකොට ඔන්න කුරුල්ල බිත්තරේ රකින්න පටන් ගන්නවා. හරි. ඊට පස්සේ අපි ෆියුචර් එකට ගියොත් ඔයගලන්ට පේනවා ඔන්න බිත්තරේ කැඩෙන්න තමයි යන්නේ. හරි විතරේ අර දඟලනවා. එතකොට විතරේ ඇතුලෙන් පැටි එළියට එන්න තමයි යන්නේ. ඉතින් අපි ඒක අරගත්තොත් අපිට ඔන්න වැඩක් කරගන්න පුළුවන් වෙනවා. හරි ඔන්න අපි විතරේ ගත්තා. ඕ විතරේ වැටුණා. විතරේ වැටුණාට පස්සේ ඒකෙන් ආවේ කුරුළු පැටි එන්න නෙමේ ඉබ්බේ. ඇයි දැන් ඉබ්බේ කාවේ කුරුල්ලගේ විතරේ? එහෙම ඔයගලන්ට හිතනවද? එහෙම හිතනවනම් ඔයා වැරදි. මොකද මේක කුරුල්ලගේ විතරේ නෙමේ. ඒක අපි ගත්තේ අර වතුර යට තිබිලා. එතකොට මේක කුරුල්ලගේ විතරයක් කියන්න බෑ අපිට. මේක ඇවිල්ලා ඉබ්බෙක්ගේ විතරයි. හරි කොහමද වුණේ? දැන් ඉබ්බෙක් ඉන්නවා. දැන් ඉබ්බා මොකද්ද කියන්නේ? යාට වතුර ඕනෙලු එහා පැත්තට එන්න නම්. හරි. ඉතින් අපි මොකද වතුර ගන්න නම් කරන්න ඕනේ? අපි වතුර ගන්න නම් එක වැඩේ කරන්න ඕනේ. ඒ තමයි අපි ගහ ගලවන්න ඕනේ. ගහ ගැලවුවොත් මොකද වෙන්නේ? වතුර උරා ගන්න එක නතර වෙනවානේ. එතකොට අපි ආයෙමත් ෆියුචර් එකට යනකොට මේ විදිහට වතුර තියෙනවා. එතකොට ඉබ්බා ඔන්න වතුරේ ඉන්නවා. හරි දැන් අපි ආයෙමත් ඉබ්බව ගන්නවා. ඉබ්බව අරගෙන අපි මේ විදිහට බාල්දියට දාමු. ඊට පස්සේ අපි මුලට ඇවිල්ලා අපි ආයෙමත් ඉබ්බව අරගෙන අපි පාස්ට් එකේදී තමයි ඉබ්බව වතුරට දාන්නේ. දැන් ඉබ්බව පාස්ට් එකේදී වතුරට දැම්මම වෙන්නේ මොකක්ද දන්නවද? අර ගහ ටික ටික ලොකු වුණා වගේ ටයිම් එක යනකොට මේ ඉබ්බා ටික ටික ලොකු වෙන්න ගන්නවා. ඔන්න ඉබ්බා සෑහෙන ලොකු වුණා. ඒ නිසා ඔන්න අපිට පුළුවන් ඉබ්බා පාලමක් වගේ යූස් කරලා එහා පැත්තට යන්න. දැකද? හරි අපේ පිරිමික් කෙනාට සතුරුයි, ගෑනුෙක් කෙනාට සතුරුයි. දැන් අපි අර රපුන්සල් එකේ කුමාරයා කරා වගේ මේ මිනිස්සයාගේ රැවුල දිහා නැගලා උඩට යන්න තමයි හදන්නේ. දැක්කද? ආහා ඔන්න දෙන්න කිස් කරනවා. හරි දෙන්න මේ තුල්ලි ගියා. ඕ ඕ මේ දෙන්න මොකද මේ කරන්නේ? පොඩි ළමයි ගේම් නෑ නේද? මොකද මේ පොඩි ළමයි තමයි ඒක කියන්නේ. ඔය කතාව අහලා අපේ ගොබ්ලින් කින්ට දුකේ හිතලා අඬනවා. ඒ අතර එයාගේ ඔටුන් නිස්සුවා. නයිස්. ඌ ගාඩ්ලට අණ කරා ඔටුන් ගන්න කියලා. ඔටුන් ගන්න දෙන්න බෑ. හරි ඔටුන්ට ලොකු ෆයිට් එකක් කරනවා. ඒ අතරේ අයියා නංගි දෙන්න ඔන්න ගොඩ වෙලාවකට පස්සේ එකතු වෙලා ආයෙම. හරි සහෝදර බැඳීම. හරි මේ දෙන්න මෙහෙම ඉන්න අතරේ ඔටුන්නට රණ්ඩු වෙන ඔක්කොලාම කට්ටිය ඔටුන්න ගන්න ට්‍රයි කරන ඔක්කොලාම දුවනවා. ආ කුකුලත් අපිට සපෝට් එක දෙනවා. හරි ඉතින් ඔන්න අයියා නංගි දෙන්න එකතු වුණා. අපි දෙන්නට ඔටුන්න ආවා. දැන් අපිට තියෙන්නේ එළවලු කරත්තර නැගලා දැනගන්න. මොකද අපිට ඔටුන්න තමයි ඕනේ. නංගියා තියෙන දෙන්නම හම්බුණා. හරි නයිස්. අපිට සපෝට් එක දුන්න කට්ටිය අපිට බාය කියනවා. තැන්කියු තැන්කියු. ඔයගොල්ලෝ නිසා තමයි අපිට දිනන්න පුළුවන් වුණේ. ඔන්න ඉතින් මේගොල්ලන් ඒගොල්ලන්ගේ ජර්නි ගායමත් පටන් ගත්තා. ඉතාමත් දුෂ්කර මාර්ගය කියන්නේ. ඉතින් හැමදාමත් වගේ අපිට අපේ වයසක 100ත් උදව් කරනවා.
ඉතින් අමුතු සත්තුන්ගේ පිට එනගිනවා ඒ වගේම හඳ අඩු වෙනවා හඳ සම්පූර්ණයෙන්ම නොපෙනී යන දවසට ආවොත් අපිට කිසිම විදිහකින් ආයෙ ගෙදර යන්න හම්බෙන්නේ නැහැ ඊට පස්සේ මොකෙද්ද සතෙක්ගේ කටුවක් අයින් කරනවා ලාව තියෙන තැනකින් යනවා ඊට පස්සේ හට්ටියක වගේ එක්ක යනවා අමුතු අනු මොන්ස්ටර් කෙනෙක් වගේ කෙනෙක් එක්ක ෆයිට් කරනවා අන්තිමට ඔන්න අපි ගෙම්බෝ දෙන්නෙක්ගේ ස්ටැචු එක තියෙන අපේ ඩෙස්ටිනේෂන් එකට එනවා හරි ගයිස් ඉතින් ඔන්න අපි සෑහෙන මහන්සි වෙලා අන්තිමේට අපේ ඩෙස්ටිනේෂන් එකට ඇවිල්ලා තියෙන්නේ අපේ ගෙදරට යන පාර මෙතනින් ඉස්සරහා තමයි තියෙන්නේ ඉතින් මම මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා මම හිතන්නේ තව එක වීඩියෝ එකයි තියෙන්නේ මේ සීරීස් එක බලන්න ඉතින් ඇත්තටම මම ගොඩක් සතුරු වෙනවා ඕගොල්ලන් මේ සීරීස් එකට දක්වපු උනන්දුව ගැන මොකද මම හිතුවට වඩා ගොඩක් දෙනෙක් මේ ගේම් එකට කැමති වුණා ඉතින් ඇත්තටම හොඳ ලස්සන ස්ටෝරි එකක් තියෙන්නේ ඒ වගේම තාම ගේම් එක ඉවර නැහැ හඳ අන්තිම හරියට ඇවිල්ලා තියෙන්නේ තව එක දවසයි තියෙන්නේ අන්තිම දවස තමයි අපි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ තව එක දවසක් පරක්කු වුණා නම් අමාවක දවස එනවා ඉතින් හරි එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් අදට ඉවර කරන්න ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු අපි මේ වීඩියෝ එකද ගේම් එක ඉවර කරන්න ට්‍රයි එකක් දෙමු එහෙනම් ඕගොල්ලන් තාම channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න video like කරන්න ඕගොල්ලන්ගේ ideas comment කරන්න තවත් interesting video එකකින් හම්බෙමු thank you